විතරක් නෙමෙයි දැන් හොඳ ඔය මේ රංගනේ හරියට ආ පාරම වැඩි වුණා නෑ. මහා පාර. අපි යමු අර පැත්තට යමු. ළඟ නම් කිව්වේ මේ ගෑරේජ් එකේ ගිහිල්ලා තියෙන්නේ. යන් යන්න. අර පැත්තට යන්. යන් එහා පැත්තට යන්. යන් යන් තාත්තා එහෙම ඉන්න එක හරි නෑ මේකේ. යන් යන් ඔක මෙතෙන් ආවොත් වැඩක් නෑ එන්න. ආන් අර පැත්ත උඩ පැත්ත. පාත පැත්ත යන් පාත පැත්ත අරන් යන් ඔහොම ඈ. හෙමිහිට යන්න පුතා වේගෙන් යන්න එපා. වීඩියෝ එක වදින්නේ නෑ නැත්තම්. වීඩියෝ එක වදිනවා. හරි කැම්පස්. පැත්තකට අරන් යන්න. ඒ වුණාට කඩාන යන සයිස් එකක් තියෙන්නේ ඈ. ඕනේ. වතුර වැටෙනවා බව. අර ඒ ඔක්කොම යට වෙලානේ අර. ඕනේ ගොඩාක් අය ඉන්නවා. ඔහොම අල්ලන්න කම නෑ ඔහොම අල්ලගෙන යන්න බලන්න. අයින් වෙන්න නෑ. අයින් වෙන්න. අර පැත්තට හැරෙන්න. ඒක ගත්තා. ඒ අපි යනවා. ඔන්න ගයින් හරියට. ඔය අයිනවල ඉන්න එපා යන්න පස්සේ. හරි හරි දැන් අවුලක් නෑ. ඒක තමයි මං කිව්වේ ඒ හරි ඉන්න එපා කියලා. මම දැක්කා. එතන ඉන්නකම මොකද නෑ මං ඇත්තට යන් කිව්වා. මට බය වුණා අර අපි අර වීඩියෝ කරන නතරනේ හිටියේ. යුනිට් හතර යට වෙලා ඉතින්. එහා වම් පැත්තට වතුර පිටු වෙලා ඉතින් නේද? ඒ මං කවදාකවත් දැකලා නෑ මෙහෙම කාරණා මේක. ආ? මෙච්චර කවදාකවත් මං දැකලා නෑ. ආයේ කටත් කොට ගිහින් යනවා. මෙච්චර භාගයක් හරි යට වෙලා තියෙන්නේ. පෙරටදී අයින් වෙනවද දැන්? මොකද යන වතුර පාර.